ගර්බනී සහ කිරිදෙන මොවරුන් සඳහා රුපියල් හතලස් පඳහක පෝෂණ දීමනාවක් ලබාදීම. ලංකාවේ ඒක පුද්ගල මධ්‍යෙන මාසික වේදම පවුලේ සාමාජිකයෙන්ගෙන වැඩි කලාම ලැබෙන මුදරට වඩා අඩුවාදාෑමක්තියන පවුලකට මේ දීීමනාව ලබාගන්න ඉල්ලුම් කරන්න පුළුවන්. මේ වෙනකොට ඒක පුද්ගල මධ්‍යෙන මාසික වියදම රුපියල් තිස් සටදා සෙකසේ විසිය එකක්. කාලයිෙන් කාලයට මේක සංශෝධනය වෙනවා. ආමාජිකව තුදිනෙක්කඉන්න පවුලක ආදායම රුපියල් එකක්ක්ෂ දාහතරදාස් තුන් සය හැටතුනට වඩා අඩුනම් මේ පෝෂණ දීමනාවට ඉල්ලුම් කරන්න පුළුවන්. ස්කන්ධ දර්ශක එකැන BM..Iගේ වර්ගමීට්‍රේට කිිලෝග්‍රෑම් දහටයි දශම්පහට වඩා අඩුනම්, නිරක්තිය සහිතනම් නිියුන් දරුවන් දරනවා නම්. හෝ පෝෂණ වනතා තියෙනවනම්, පෞ්ලි මාසිකාදෑම වැඩි වුුණත් සෞඛ්‍ය වෛද්‍යනනිල්ධාරිග නිර්දශය මත දීීමනාව ලබාගන්න ඉල්ලීම් කරන්න පුළුවන්. බාන්්ඩ මිලිදී ගැනීමට හැකිවන්නේ වෞ්චර පත හිමිකරුට පමණයි. ගර්බනීමට බාණ්ඩ මිලිදී ගැනීමට යමට නොහැක අවස්ථාවක ඒවෙන්වෙන් යෝජිතයකු පත් කරන්න පුළුවන්. ඇඳුම් පත පුරවද්දී එතුරතුරු ඇතුළත් කරන්න ඕන. ගර්බනීකාලේ මාස හයකට සහ කිරිදන කාලේ මාස හතරකට මෙම දීමනාව මාසකට රුපියල් හරදාස් පන්සියේ බැගින් මාස දහයකු පිරිමිකට ලබා දෙෙනවා. ඇතුුම් පත්්‍ර ඉදිරිපත් කරන්න ප්‍රමාධුනොත් දීමනාව මාස දහයක කාලෙටම ලබාගැනීමට හැකාවක් නොලබෙන පොළවා. ඒනිසා ගැබ්ගෙන මාස තුනක් ගතවෙන්න කලින් මාත්‍රෘ සයන මධ්‍යස්සානයෙන් හරි ප්‍රාදේශයේ ලේකම්කාරයාලින් හරි අයිතුුම් පත්‍රී අරගෙන නිවැරදිව සම්පූර්ණ කරලා, පදිංචිතින ්‍රමනි ධරීසේ ග්‍රාමනිල්ධාරීගෙන් ආදයම් තත්වයයි පදිංචයි තහවරු කරගෙන ගර්බනී බවට හෝ කිරිදන බවට පවුල් සෞඛ්‍ය නිල්ධාරීගෙන් සහතික කරගෙන මාතෘසායන මධ්‍යස්ථාන බාර වෛද්‍ය නිල්ධාරිගෙන් නිර්දේශත් එක්ක ගර්බනී සහන්පතේ පිටපතකොත් අදුම් පත්‍රයට අමනලා මාතෘසානයට අද ප්‍රදේශලයකම් කාරයාලයට බාර දෙන්න. ප්‍රාදේශීලේකම් කාරයල්, බාරදීලා දීමමනා අනුම්තුනාට පස්සේ, ගර්බණී කාලයට සති දොළහ පිරණ දිනඉදලා මාස දහයක් දක්වා රුපියල් හාරදාස් පන්සීයක් පටිනා වෞචරපත් දහයක් ලැබෙනවා. මෙම වෞචරපත් සමග බාණ්ඩ මිලදීගතැකි ලියාපදිංචි වෙළඳදා ඇතනවල නම්හා ලිපිනයන් මිලදීගන්න පුළුවන් ා්ඩ පිළිබඳව ොරතුරඇතුළත් කුඩාත් පත්‍රිකාවක් ඔබට ලබා දෙන්න නිලධාරින් බැඳී සිටිනවා. මේවා ප්‍රතිලාබීන්ට ළඟා න්න පහසු එකවර කහිපදෙනෙකුට රැඳීන්න පුළුවන්. එකවර කීප දෙෙනෙුට බාණ්ඩ මිලදීගන්න පුළුවන්. ගුණාත්මක ආහාර ද්‍රව වෙවල ප්‍රමාණවත් ඔග පවත්වාාගෙන යන වෙළදා ආයතන. වෞ්චරයේ සඳහන් මාසේ බාන්්ඩය අදාළ මාසේම ලබාගන්න ඕන මාසීක්මූඋ පස වූ ඒ මාසයට අදාල වෞචරයට බාණ්ඩි ලබෙන්නේ න. ඒ වගේම වෞචරපත් අස්ථාන ගතුුණනොත් නැවත නිකුත් කිරීමක් සිදු කරන්නෙත් නෑ. වෞචරයේ වටනාකමට අවම වශයෙන් ආහාර ද්‍රව්‍යවර්ග පහක් වත් නිර්දේශද ලයිස්තුවකින් එක වර මිලදීගන්න ඕනි. නිර්දේශිත ආහාරකාරණණ ලයිස්තුව දා්‍ය වර්ග. සහල් සහ උඳපිටි මාංශ භෝග, පරිප්පු, කඩල, මුංඇට, කවුපි සහ සෝයා නිෂ්පාදන සත්ව මෙය ආහාර, මස්, මාලු, කරවල, සැමන්, හාල් මැස්සන් සහ බිත්තර. කිරි ආහර. මීකිරි සහ නැවුම් දේර කිරි. මේද සහිත ආහාර, රටකජු පොල් සහ තල දේශය පළතුරු සහ එලවලු. බාන්්ඩ ලබා නොගෙන මුදල් ලබා ගැනීම ොහෝ ඒ සඳහා උත්සාහ කිරීම හේතුවෙන් වෞ්චර පත් අවලංග වෙන්න පුළුවන්